මේක ඇත්තටම වළක්ව ගන්න පුළුවන් මරණයක්. මේ ලෙඩේ හින්දා වකුගඩු නරක වෙනවා, මලගේ අක්මාව නරක වෙනවා. වයස අවුරුදු 20ට අඩු කට්ටියටයි 40ට වැඩි කට්ටියටයි මේක අවදානම් වැඩි. ප්‍රෙෂර් වැඩි වුණා කියලා එයාට අඳුර ගන්න පුළුවන් ලක්ෂණ. මේ ලෙඩේ බබා එළියට ගන්නකම් තප්පරෙන් තප්පරේ වැඩි වෙනවා ඇඟ ඇතුලේ. බබයි අම්මයි බේර ගන්න කිව්වොත් අපි බේර ගන්නේ අම්මා. කොච්චර පහසුකම් තිබුණත් කොළඹ තියා ලෝකෙ කොහෙ හිටියත්. ඒ අන්තිම අවස්ථාව ගෙනත් බේර ගන්න බෑ. අම්මලාගේ අතේ තමයි මේකේ තමන්ගේ ජීවිතේ තියෙන්නේ. මේ ප්‍රෝග්‍රෑම් එක බලලා අඩු ගන්න එක ජීවිතයක් හරි බේරුණොත් ලොකු පිනක්. ආයිබෝන් අපි අදත් එකතු වෙන්නේ VOG සමගින්. ඉතින් අදත් අපි VOG කියන විෂයට අදාළව තවත් විෂයක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. වෙනද වගේම මාත් එක්ක ඉන්නවා පොළොන්නරුව දිස්ත්‍රික් මහරෝහලේ ප්‍රසව හා නාරි වේද විෂය පිළිබඳ විශේෂඥ වෛද්‍ය ජගත් එන් හේරත්. ආයිබෝන් ડોක්ටර්. ගර්භණී සමයේ අධිරුධිර පීඩනය. ડોක්ටර් මොකද්ද මේ ගර්භණී සමයේ අධිරුධිර පීඩනය කියන්නේ? මොකද්ද කියලා කිව්වොත් අපි අහලා තියෙනවානේ ප්‍රෙෂර් කියලා හැමෝටම කියන්නේ රුධිර පීඩනය වැඩි අවස්ථාවක්. දැන් සාමාන්‍යයෙන් කට්ටියගේ 120 80ක වගේ ප්‍රෙෂර් තියෙන්නේ. ඒතකොට ගර්භණී අවස්ථාවේ අධික රුධිර පීඩනය කියන්නේ ගර්භණීතාවය නිසා එන අධික රුධිර පීඩනය. ඒතකොට මේක විශේෂ අවස්ථාවක්. මේක අපි අඳුරන්නේ සාමාන්‍යයෙන් මාස 5 පැන්නට පස්සේ එන තමයි මේ ප්‍රෙෂර් එක එන්නේ. ඒ කියන්නේ සති 20න් පස්සේ ගැබට සාමාන්‍ය සති 40ක් වගේ ගැබට තියෙන්නේ. ඒකේ මාස අපි කියන්නේ මාස 9ක් දරන් ඉන්නවා කියලානේ. ඒකට මාස 5න් විතර පස්සේ එන ප්‍රෙෂර් එක තමයි අපි මේ අඳුරන්නේ ගර්භණීතාවය නිසා එන අධිරුධිර පීඩනය කියලා. ඉඳලා හිටලවත් මාස 5කට කලින් මේ රෝගය එන අවස්ථා තියෙනවා. ඔව්. එතකොට අපි කියන්නේ එයාට ප්‍රෙෂර් තියෙන පේෂන්ට් කෙනෙක්. දැන් ප්‍රෙෂර් තියෙන පේෂන්ට් කෙනෙක් ප්‍රෙග්නන්ට් වෙලා අපි කියන්නේ එහෙමයි. ගැබ් ගෙන ප්‍රෙෂර් එක එන්නේ සති 20න් පස්සේ. ඒ දෙකක් එක. මොන වගේ අවස්ථාවලද මේක ඇති වෙන්නේ? මොන වගේ හේතුන් නිසාද? ඔව් චන්දු ඊට කලින් කියන්න ඕනේ ප්‍රෙෂර් එක අපි ගන්න 140/90යි. අපි දැන් ප්‍රෙෂර් එක මනිනවා අර ප්‍රෙෂර් මීටරෙන්. ප්‍රෙෂර් මනලා 140/90ට වඩා වැඩි නම් අපි ආයේ පැය 4කින් ආයෙ චෙක් කරලා බලනවා. එතකොට ඒ දෙකෙන්ම වැඩි නම් අපි අඳුර ගන්නවා මේක ගර්භණී අවස්ථාවේ අධික රුධිර පීඩනය කියලා. එහෙම නැත්නම් එක අගයක් ගත්තොත් 180 110ට වැඩි වුණොත් එක රීඩින් එකක් අපි ඒකත් ගන්නවා අධික රුධිර පීඩනයේ ගර්භණී අවස්ථාවේ කියලා. ඒ කියන්නේ අපි හැම වෙලාවෙම ප්‍රෙෂර් එක දෙකක් තියෙනවානේ සිස්ටොලික් ඩයස්ටොලික් කියලා දෙකක් තියෙනවා. එකක් සාමාන්‍යයෙන් 120යි 80යි. ඉතින් මේක 140යි 90ට වඩා වැඩි වෙන්න ඕනේ. මේ ලංකාවේ අම්මලා මැරෙනවා ගර්භණී අවස්ථාව නිසා මං කිව්වේ ලක්ෂයකට 30ක් විතර මැරෙනවා කියලා. ඒකෙන් තුන්වෙනි ස්ථානයේ හතරවෙනි ස්ථානයේ වගේ තියෙන්නේ මේ ප්‍රෙෂර් එකකින් හින්දා අම්මා මැරෙන එක තමයි හේතුව. මේ මව් මරණ වලට හේතුව. ඒකෝට මේක ඊටතර වැදගත් වෙනවා චන්දු. මොකද මේක ඇත්තටම වළක්ව ගන්න පුළුවන් මරණයක්. ඒක නිසා මේක වළක්ව ගන්න අම්මලා දැනුවත් වෙන්න ඕනේ. එහෙම නැත්නම් අපිට විතරක් කරන්න බෑ. අමාරු වෙලා આવොත් අපිට බේර ගන්න බෑ. ප්‍රෙෂර් එක වැඩි වෙලා යන්තම් හැරි ටක් ගාලා ආපු ගමන් බේර ගන්න පුළුවන්. ඒක නිසා ඇත්තටම මේක වළක්ව ගන්න පුළුවන් මේ මව් මරණය. මේකට ડોක්ටර් වයස් බලපෑමක් තියනවද? ඔව් අත්වශයෙන්ම තියෙනවා චන්දු. ඒකට අපි කියනවා මේ ඉංග්‍රීසියෙන් වෛද්‍ය විද්‍යාවේ රිස්ක් ෆැක්ටර්ස් කියලා. කියන්නේ මේකට මේ ලෙඩේට හේතු වෙන අවදානම් තත්ත්ව. එකක් තමයි වයස චන්දු කිව්වා වගේ. අපි මේක තුනකට බෙදුවොත් අපේ පොත්පත්වල තියෙනවා වයස අවුරුදු 20ට අඩු කට්ටියටයි 40ට වැඩි කට්ටියටයි මේක අවදානම් වැඩි. ප්‍රෙෂර් එක අවදානම් වැඩි. සාමාන්‍යයෙන් ගර්භණී කට්ටියක 10% විතර මේක තියෙන්න පුළුවන්. 5-10 ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. ඒ වගේම එයාට තව වෙන ලෙඩ තිබුණොත් අපි උදාහරණයක් ගත්තොත් දියවැඩියාව තිබුණොත් මෙයාට මේ ප්‍රෙෂර් හැදෙන අවදානම් වැඩි ගර්භණී අවස්ථාවේදී. ඒකට එහෙම. ඒ වගේ මෙයා මහත නම් ගොඩක් අපි හිතමු ස්තූල එක්කෙනෙක් නම් ඒත් ප්‍රෙෂර් හැදෙන අවදානම් වැඩි ගර්භණී අවස්ථාවේදී. ඒකට ඒ අර කාන්තාව ගැන සැලකුවොත්. ඒකට ගර්භණී අවස්ථාව ගැන සැලකුවොත් අපි හිතමු දෙන්නෙක් ඉන්න මව්වරු يعني ට්වින්ස්ලා දෙන්නෙක් තුන් දෙනෙක් ඉන්න අම්මලාගේ ප්‍රෙෂර් හැදෙන chance එක වැඩි එක්කෙනෙක් ඉන්න ළමයෙකුට එක ළමයෙක් බඩේ ඉන්නවට වඩා. ඊට අමතරව පෞල් ඉතිහාසය ගත්තොත් එයාගේ අම්මට ප්‍රෙෂර් තිබුණා නම් බබා හම්බ වෙනකොට අක්කා කෙනෙකුට තිබුණා නම් එයාට හැදෙන chance එක වැඩි සාමාන්‍ය කෙනෙකුට වඩා. ඉතින් මේවා අපි මේ වෛද්‍ය විද්‍යාවේ කියනවා රිස්ක් ෆැක්ටර්ස් කියලා. ඒ කියන්නේ මේ ලෙඩේට හේතු වෙන අවදානම් තත්ත්ව. ඒකට ඒක රිස්ක් ෆැක්ටර්ස්. ඉතින් මේවා තියෙන කට්ටිය වැඩිපුර ඒ ගැන අවධානයෙන් හිටියොත් මේක වළක්ව ගන්න පුළුවන්. ලංකාව තුල හෝ ලෝකෙම හෝ මේ ලෙඩේ නිසා ඇතිවන අවදානමෙන් ඇතිවන මරණ සම්බන්ධයෙන් කොයි වගේ? ඔය මම මුලින්ම කිව්ව චන්දු එක දැන් ලංකාවේ අම්මලා මැරෙන හේතු ගොඩක් තියෙනවා. ඒ හේතු වලින් අධික රුධිර පීඩනය
3වෙනි හෝ 4වෙනි ස්ථානයට වගේ තියෙනවා. කියන්නේ ගොඩක් උඩින් තියෙන තැන. ලෝකේ දෙවෙනි තැන 3වෙනි තැන ඒත් ලෝකේ වගේ එනවා. ඩොක්ටර් ඉන්නේ පොළොන්නරුව වගේ ග්‍රාමීය පළාතක හොස්පිටල් එකක. එහි ඉන්න කට්ටියගේ ලැබෙන අත්දැකීම් ගොඩක් වෙනස් ඇති. මේ රෝගය සම්බන්ධයෙන් ග්‍රාමීය පළාත්වල තියෙන අත්දැකීම මොකක්ද? මට තේරෙන විදිහට දැන් අර මේ කියන එකේ වැදගත්කම තමයි මිනිස්සුන්ට මේකේ බැරෑරුම්කම තේරුම් ගන්න ඕනේ. මොකද කෙලින්ම මැරෙනවා අම්මලා. මේ ප්‍රෙෂර් එකෙන් හරිම භයානකයි ගර්භණී අවස්ථාවේදී ප්‍රෙෂර් එක. දැන් හොඳට ප්‍රෙෂර් තිබිලා පැය දෙකකින් ප්‍රෙෂර් වැඩි වෙලා ඊළඟ පැයෙන් මැරෙන්න පුළුවන්. ඒක හරිම භයානකයි. සාමාන්‍ය කෙනෙක්ගේ ප්‍රෙෂර් වගේ නෙමෙයි. දැන් සාමාන්‍ය කෙනෙකුට ප්‍රෙෂර් තියෙනවනේ. එයාලා එහෙම එකපාරට මැරෙන්නේ නැහැ. හදිසිය ඔය නහරයක් පුපුරලා වගේ මැරුණ නැත්තම් එහෙම එකපාරට මැරෙන්නේ නැහැ. මේක එහෙම නෙමෙයි. එකපාරට ප්‍රෙෂර් වැඩිලා බබත් මැරෙනවා අම්මත් මැරෙනවා. ඉතින් ඒක අපරාධයක් ඇත්තටම. අපි කියන්නේ මෙහෙමයි දැන් ප්‍රෙෂර් තියෙනවා නම් අපි සාමාන්‍යයෙන් අපි කරන්නේ ඇඩ්මිට් කරගන්න හොස්පිටල් එකේ. ඇඩ්මිට් කරලා ප්‍රෙෂර් එකට බේත් දීලා මුත්‍රාවල අර ප්‍රෝටීන් යනවාද කියලා බලනවා. ප්‍රෝටීන් කියන එකක් යනවා මුත්‍රාවල ඒක යනවා යවන්නේ නැහැ. ඊට පස්සේ ප්‍රෙෂර් එකට බේත් දීලා ප්‍රෙෂර් කන්ට්‍රෝල් කරලා තමයි ගෙදර යවන්නේ. ඒ අම්මලව. ගෙදර යවලා අපි කියන්නේ සති දෙකෙන් තුනෙන් වගේ ආයෙ බලනවා ක්ලිනික් ගෙන්න. ඒ අතරේදී එයා සමාජයෙන් ඉන්නේ. සමාජයේදී අපි යාට කියනවා සතියට දවස් 3ක් ප්‍රෙෂර් බලා ගන්න ළඟ ડોක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා. මොකද ප්‍රෙෂර් බලන්න සල්ලි ගන්න නැහැනේ. සාමාන්‍යයෙන් දොස්තරලා සල්ලි ගන්න නැහැ ප්‍රෙෂර් බලන්න. ඒක නිසා නොමිලේ බලන්න පුළුවන්. නැත්නම් මිඩ්ඩක් මිස් කෙනෙක් බලන්න පුළුවන්. ප්‍රෙෂර් අපි පොතක ලියලා යවනවා ප්‍රෙෂර් බලන්න කියලා සතියේ දවස් 3ක්. ඒ බලනකොට 140 90ට වඩා වැඩි නම් අපි කියනවා වහාම ඉස්පිතාලට එන්න කියලා. ප්‍රෙෂර් වැඩි වුණා කියලා එයාට අඳුරගන්න පුළුවන් ලක්ෂණ මොනවද? හොඳ ප්‍රශ්නයක්. අපි කියනවා ඒකට සිම්ප්ටම්ස්. ඒ කියන්නේ ලක්ෂණ. මේ ප්‍රෙෂර් තියෙන කෙනෙක් අම්මගේ ලක්ෂණ. විශේෂ ලක්ෂණ කීපයක් තියෙනවා. හරි. ඒතකොට ඒක විශේෂයෙන් මතක තියාගන්න අම්මලා. පළවෙනි දේ තමයි සාමාන්‍යයට වඩා ඉල් ගතිය. ඒ කියන්නේ Tamanට ලෙඩ වගේ පොඩ්ඩක් තේරෙනවා. කියන්නේ නෝමල් නෑ. ඊට පස්සේ ඔළුවේ කැක්කුමක් තියෙන්න පුළුවන්. මොකද ප්‍රෙෂර් වැඩි වෙනකොට නහර තදලා ඔළුව කැක්කුමක් එන්න පුළුවන්. ඊට පස්සේ විශේෂ එකක් තියෙනවා. අපි කියනවා මේ ඩබල් විෂන් කියලා. ඒ කියන්නේ තියෙන වස්තු දෙක වගේ පේන්න පුළුවන්. අපි හිතමු ෆ්‍රිජ් එකක් හරි Tamanට පේන එක දෙක වගේ පේන්න පුළුවන්. හරි. එතකොට ඒ විශේෂ ලක්ෂණ අපි ඉංග්‍රීසියෙන් කියන ඩබල් විෂන් කියලා. එතකොට අනිත් ලක්ෂණය තමයි තරු විසින වගේ පේන්න පුළුවන්. Tamanට එකපාරට නිකන් අර හැලුසිනේෂන් විෂුවල් හැලුසිනේෂන් කියලා කියනවා. තරු විසින වගේ පේන්න පුළුවන්. ඒක. එතකොට ඒ වමන යන ගතිය නිකන් අමාරු ගතිය Tamanට වෙනදට ඉල්. ඒ අසනීපේ. එතකොට එහෙම තියෙනවා නම් ඒ කියන්නේ පළවෙනි සැරේ එහෙම ආවත් ડોක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා පෙන්නන එක හොඳයි ප්‍රෙෂර් බලා ගන්න. ඒක පොඩි දෙයක් නෙවෙයි විනාඩි 5යි යන්නේ. ඔය ග්‍රාමීය පළාතේ සහ අපේ කොහොමත් අපේ සමාජයේ පොඩ්ඩක් අර ඇඩ්වයිස් එකක් දුන්නාම මේක පිළිපැදීමේ පොඩි අඩුකමක් මදිකමක් පේන්න තියෙනවා. මේ අයට කිව්වහම ගිහිල්ලා ළඟම ඉන්න වෛද්‍යවරයා ළඟට ගිහිල්ලා ප්‍රෙෂර් බලන්න මෙහෙම ලක්ෂණ ටිකක් තියෙනවා නම් ඉක්මනින් ප්‍රෙෂර් චෙක් කරගන්න කියලා කිව්වහම එයාලා ඒක පිළිපැදීමේ සම්භාවිතාව කොයිතරම් දුරද? ඉතින් ඒක තමයි ප්‍රධාන ප්‍රශ්නේ. ඒක අම්මලා මැරෙන්නේ. ඔය මේ එහෙම මැරෙන අම්මලා ඒ කියනවා පිළිපදින්නේ නැහැ. දැන් අපි හිතමු දැන් මිඩ්වයිෆ්ලාත් ප්‍රෙෂර් බලනෝනේ ක්ලිනික් වලදී. එතකොට මිඩ්වයිෆ් කෙනෙක් ගාවට ගිහලා ප්‍රෙෂර් බලන්න පුළුවන්. ඩිස්පෙන්සරි ගොඩාක් තියෙනවා. ඉස්පිරිතාල තියෙනවා. ඉතින් ගමේ කියලා නෑ හැමතැනම ඉස්පිරිතාල තියෙනවා. අපේ සෞඛ්‍ය තත්ත්වය එච්චර හොඳයි. ඉතින් ඕන කෙනෙකුට ගිහලා ප්‍රෙෂර් බලා ගන්න අමාරු දෙයක් නෙමෙයි. හරි. මොකද කරන්නේ අම්මලා මේකේ අවදානම දන්නේ නැහැ. ප්‍රෙෂර් පොඩ්ඩක් වැඩි ඉන්නේ පැන්ඩෝල් එකක් බීලා ඉන්නවා කියලා ගෙදරටලා ඉන්නවා. එක්කෝ මහත්තයා කුඹුරු කරලා එනකම්. ඊට පස්සේ එහෙම නැත්තම් ළමයා බලා ගන්න බෑ කාටට දීලා යන්න බෑ. ඒ බය හින්දා ඉන්නවා මේ නිකන් වාහනයක් හොයාගන්නකම් ඉන්නවා. ඉතින් මේ තමන් පැයකින් මැරෙයි කියලා හැම අඩු ගානේ එයා දන්නවනම් ඉස්පිරිතාලෙට එන්න එපා ප්‍රෙෂර් බලාගෙන. දැන් මම මේ කියන්නේ ප්‍රෙෂර් බලලා ක්ලිනික් එකකින් ඇඩ්මිට් වෙන්න කිව්වොත් ඇඩ්මිට් වෙන්නේ නැහැ මල. ඒකයි ප්‍රශ්නේ. ඉතින් දැන් ප්‍රෙෂර් බලන එක කෙසේ වෙතත් අපි හිතමු දැන් ක්ලිනික් එකට ගියා කියලා උදේ ගමේ ක්ලිනික් එකට ගිහිල්ලා මිඩ් ඩයිමිස් බලනවා ප්‍රෙෂර් එක. බලලි වෙලා අම්මේ වට ප්‍රෙෂර් වැඩි වහම ඇඩ්මිට් වෙන්න කිව්වා. එයා ඉතින් ඇඩ්මිට් වෙන්න රෑ වෙනකන් ඉන්න තා පහුවද ඇඩ්මිට් වෙනවා. ඒතර අපිට කරන්න එතකොට අර ඇඟේ ලේවල වෙනස්කම් වෙලා ප්‍රෙෂර් වැඩි වෙලා අම්මා මැරෙන අවස්ථාවට ගියාට පස්සේ දෙයියන්ටවත් බේරන්න බෑ. ඉතින් ඒ දොස්තරලා නෙමෙයි කාටවත් බේරන්න බෑ චන්දු. කොහොමද මේක හැදෙන්නේ ડોක්ටර්? හැදෙන්න හේතු ගණනාවක් තියෙනවා. නමුත් වෛද්‍ය විද්‍යාවෙන් හරියටම හේතු හොයාගෙනත් නැහැ. ප්‍රධාන හේතුවක් කියලා හිතනවා වැදෑමහේ ප්‍රශ්නයක් කියලා. වැදෑමහ හැදෙනකොට වෙන ප්‍රශ්නයක්. වැදෑමහේ ඇතුළේ ලේනහරවල ප්‍රශ්නයක් කියලා හිතන්නේ. ඒතකොට තව හේතුවක් හිතනවා මේ ජානමය ප්‍රශ්නයක් කියලා. ඒ කියන්නේ පරම්පරාවෙන් එනකොට අම්මට තියෙනවා දුවට එනවා එහෙම. ඒක හේතුවක්. ඒතකොට ඒ වගේම සමහර අය තර්ක කරනවා ලුණු වැඩිපුර කෑවහම හැදෙනවා කියලා. නමුත් ඒක ලොකුවටම ඔප්පු කරලා නැහැ. ඉතින් ඒ වගේ හේතු ගණනාවක් තියෙනවා. ඉතින් මේ ලෙඩේට ප්‍රතිකාර තියෙනවද? ඔව් ප්‍රතිකාර අනිවාර්යෙන් තියෙනවා. ඒකයි අපි මෙච්චර මේක කියන්නේ මේක මේ දැනුවත් කළා මෙයාලට මේ පිළිපදින කියලා කියන්නේ මෙහෙමයි. දැන් අපි
අපි හිතමු පේෂන් කෙනෙක් අපි දැන් ක්ලිනික් එකේදී හම්බුණාම ඇඩ්මිට් කරගන්න නතර කරලා අපිට විශේෂ ලේ පරීක්ෂණ වගේක් තියෙනවා කරන්න. මොකද මේ ප්‍රෙෂර් වැඩි වෙලා ගියාම ප්ලේට්ලට් අඩු වෙනවා. දැන් ඔය ඩෙන්ගු ගැන දන්නේ දැන් මොකද දන්න ප්ලේට්ලට් ගැන දන්නවනේ. ප්ලේට්ලට් අඩු වෙලා ඇඟ ඇතුළට ලේ වහන වෙලා අම්මා මැරෙන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. එතකොට මේක කියන්නේ මේ ලෙඩේ මල්ටි ඕගන් ඩිසීස් කියලා කියන්නේ. ඒකට මේ ලෙඩේ හින්දා වකුගඩු නරක වෙනවා, අම්මලගේ අක්මාව නරක වෙනවා. ඒ ඔක්කොම ඩැමේජ් වෙනවා. ඩැමේජ් වෙලා ඊට පස්සේ බේරගන්න බැරි තත්ත්වයට යනවා. ඉතින් ඒක නිසා මුලින්ම මේකට ප්‍රතිකාරය තියෙන්නේ ප්‍රධානම ප්‍රතිකාරය තමයි බබා ගන්න එක. බබා ඩිලිවර් කරන එක. ඒකට අපි හිතමු බබා වර්ධනය වෙලා නැහැ කියලා අපි සති බබා මෝරණ නැහැ කියමුකෝ සති මාස 4න් 5න්. එහෙම වුණත් බබා සීස කරලා අපි ගන්නවා. බබා මැරෙනවා. නමුත් අම්මා බේරෙනවා. ඒ මේ වැඩේ මේ ගර්භණී අවස්ථාවේදී අපි ප්‍රධානම මේ තියරි ඒ කියන්නේ ප්‍රධානම මේ රූල් එකක් තමයි අම්මා තමයි වැදගත්. ඒ කියන්නේ බබයි අම්මයි බේර ගන්න කිව්වොත් අපි බේරගන්නේ අම්මා. ඇයි? ඒ මොකද ඉන්න බබාලට අම්මා කෙනෙක් ඉන්නවා. අම්මා හිටියොත් තව බබෙක් හදන්න පුළුවන්. ඒ කියන්නේ බබා බේරලා අම්මා මරන්නේ නැහැ කවදාවත්. ඉතින් ඒක නිසා මුත්‍රා එක ප්‍රෝටීන් යනවා. ප්‍රෙෂර් වැඩි වෙනවා බලන් ඉඳද්දි එහෙම තියලා බබා තව මෝරන්න කියලා අපි දවස් ගණන් තිබ්බොත් අම්මගේ වකුගඩුව ඩැමේජ් වෙනවා. අක්මාව ඩැමේජ් වෙනවා. ඊට පස්සේ ප්ලේට්ලට් අඩු වෙලා ඇඟ ඇතුළට ලේ යනවා. ගිහිල්ලා අම්මගේ ලේ මොලේ මේ ඇතුළටත් ගල්ලා ලේ නරපුල අම්මා අනිවාර්යෙන් මැරෙනවා. ඉතින් ඒකට ඒක එකක්. එතකොට ඒ දරුණුම අවස්ථාවේදී. එතකොට ප්‍රෙෂර් එක සාමාන්‍යයෙන් වැඩි වුණොත් අපි දෙනවා ඩ්‍රග්ස් ඔය අපි ලේසි දන්නවනේ එක බේත් වර්ග තියෙන ප්‍රෙෂර් එකට ඒවා අපි දෙනවා අම්මලා කියලා ප්‍රෙෂර් අඩු කරලා ගෙදර යවනවා. මේ රෝගයෙන් වැළකී ඉන්න පුළුවන්ද? වැළකී ඉන්න පුළුවන් නම් කරන්න ඕන දේවල් මොනවද? පළවෙනි දේ තමයි ඒ ක්ලික් යන්න ඕනේ. ඔය මේ අපි මාතෘ සායන තියෙන්නේ එක්ක විශේෂ වෛද්‍යවරයෙක් හම්බෙන්න නැත්නම් එමෝෂ් ක්ලිනික් එකට ගිහිල්ලා ඒ ප්‍රෙෂර් බලන ඒවා මුත්‍රා බලන ඒවා මාස්පතා හරි එකකින් විතර කරන්න ඕනේ. එතෙන් තමයි අහුවෙන්නේ ප්‍රෙෂර් තියනවද කියලා. එතකොට එහෙම ප්‍රෙෂර් පේෂන් කෙනෙක් අහුවන ගමන් අපි කරන්නේ යාලා වැඩි වාර ගානක් බලනවා. ක්ලිනික් එකේදී එක්ක ස්පිරිතාලේදී බලනවා, නවත්ත ගන්නවා, බේත් කරනවා, ප්‍රෙෂර් කන්ට්‍රෝල් කරනවා. ඒක තමයි පළවෙනි දේ. ඊට පස්සේ අර ලක්ෂණ මම ඔය කිව්වේ මේ ඒ රෝගයේ ලක්ෂණ මොනවද? ඔළුවේ කැක්කුම, තමන්ට නිකන් වෙනදට මහන්සි ගතිය, ලෙඩ ගතිය, නිදිමත ගතිය. එතකොට ඒ වගේම අර මේ මොකක් හරි දිහා බැලුවම දෙකක් වගේ පේනවා. එහෙම නැත්නම් අර මෙහෙම ඇස් පියන් ඉන්නකොට හරි නිකන් තරු විසින වගේ පේනවා. නිකන් ඉන්නකොට නිකන් පොල්ලකින් ගහම තරු විසින වගේ ඒ වගේ පේනවා කියලා කියන්නේ. ඉතින් ඒ වගේ ලක්ෂණ එනවනම් අඩේ මට ප්‍රෙෂර් තියෙනවා. මට මේ ලක්ෂණ එනවා. මේ මට වැඩි වෙන්න යන්නේ. ඉක්මනට ඉස්පිතාලේ යන්න ඕන කියලා හිතලා යන්න ඕන. නැත්නම් ඉතින් අපි දන්නේ නැහනේ. අපි දැන් ලෙඩාට බේත් දීලා ගෙදර යවුවාම ඕන් ලෙඩෙකුට ඔය වැඩේ වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමන්ගේ අවබෝධයක් තියෙනවා මට මේ ප්‍රශ්නේ ඉතින් අඩු ගානේ සැලකිලිමත් වෙලා ඉස්පිතාලේ නැතුව ડોක්ටර් කෙනෙකුට ප්‍රෙෂර් බැලුවොත් ඒත් ඇති. මේ ලෙඩේ බබා එළියට ගන්නකම් දව පැය තප්පරේ වැඩි වෙනවා ඇඟ ඇතුලේ. ප්‍රෙෂර් දැන් අපි වැඩි වෙන ගත්තොත් ඒක හොඳ වෙන්නේ නැහැ. මේ අපි ප්‍රෙෂර් පෙති දුන්නා කියලා ලෙඩේ හොඳ වෙන්නේත් නැහැ. ප්‍රෙෂර් පෙති දෙන්නේ ප්‍රෙෂර් එක අඩු කරගන්න. නමුත් ඇඟ ඇතුලේ වැඩේ යනවා. වකුගඩු නරක වෙන වැඩ, අක්මාව නරක වෙන වැඩ ඒ ටික යනවා. ඒ ටික ඔක්කොම නතර වෙන්නේ බබා අරගෙන වැදෑම අයින් කරලා පස්සේ තමයි. ඉතින් ඒක නිසා මේක තනි කරම ලෙඩා මත තියෙන වැඩක්. ස්වාම පුරුෂයා හෝ ඇයව බාරව ඉන්න බාරකරු හෝ කවුරු හෝ අපි කියමුකෝ මිත් යාළුවෙක් වෙන්න පුළුවන්, දෙමව්පියෝ වෙන්න පුළුවන්, සහෝදරියක් වෙන්න පුළුවන්. මේ කාට හරි ගර්භණී අවස්ථාවක ඉන්න කෙනෙක් සම්බන්ධයෙන් මේ ලෙඩෙත් එක්ක තියෙන වගකීම කොහොමද? දැන් අපේ සමහර මිඩ්ඩම් මිස්ලා හොඳ මිස්ලා ඉන්නවා. එහෙම කීප දෙනෙක් බේරගත්තා මේ පෙරිෆරි එකේ කියන්නේ මේ ඔය ෆීල්ඩ් එකේ ප්‍රෙෂර් වැඩි වෙලා ක්ලිනික් එකේදී අහු වෙලා මිස්ම ත්‍රිවිල් එකේ දාගෙන ඉස්පිරිතාලේ ගෙනාවා. එහෙම අවස්ථා දෙකක් තියෙනවා. එහෙම අම්මලා බේරුණා. ඒ අම්මා මේ මිඩ්ඩම් මිස් දන්නවා මෙයා ගෙදර ගියොත් එන්නේ නැහැ. ළමයි ගොඩක් ඉන්නවා බලාගෙන කවුරුත් නැහැ. අනම්මනම් හින්දා මිස්ම දාගෙන ඇවිල්ලා ඉස්පිරිතාලේ ගෙනල්ලා එහෙම බේරුවෙච්ච අවස්ථා තියෙනවා. ඉතින් ඒ මිඩ්වයිමිස්ගේ කාර්යභාරය ඒ කියන්නේ තමන්ගේ ස්වාමි පුරුෂයා හරි අයියා හරි මල්ලි හරි අම්මා හරි ගෙදරින් එක්කෙනා මගේ දුවට ප්‍රෙෂර් මගේ නෝනාට ප්‍රෙෂර් එක. දැන් මෙයා වෙනදට අමාරුවෙන් ඉන්නේ අද. ප්‍රෙෂර් වැඩිද දන්නේ නැහැ. එයාටත් කල්පනා වෙන්න බෑ. එයාටත් ඒ ලක්ෂණ ගැන පොඩි අවබෝධයක් තිබුණොත් වෙනදට නිදිමතෙන් ඉන්නේ. නිදියන් ඉන්නේ මේ වැඩ කරන්නේ නැහැ. දැන් තේරෙනවා සාමාන්‍ය කෙනෙකුට අසනීපයක් වගේ නිකන් ඔලුව එකක් වගේ දුන සාමාන්‍ය විදිහට වැඩ කරන්න බෑනේ. එයා ඔය නිකන් මලානික වෙලා පැත්තකට ලයින් උතොර අඩේම ගෑන් ප්‍රෙෂර් මේ නෝනාට ප්‍රෙෂර් තියෙනවා. මොකක් හරි ඒක වෙන්නේ නැති කියලා මේ මිනිස්සු හරි බලෙන් ගෙනාවොත් මේ ජීවිතේ බේරන්න පුළුවන්. මොකද සමහරවල් අම්මා මුරණ්ඩු අම්මලා ඉන්නවා. කියන දෙයක් නැති අම්මලා ඉන්නවා. මේ ගණන් ගන්න නැති අම්මලා ඉන්නවා. අර ළමයි බලාගෙන බයේ දැන් කවුරු හරි ගෙදර ළමයි ටික දාලා යන්න බෑ කාටවත් දීලා මේ බයේ එහෙම ඉන්නවා. මහත්තයා කුඹුරට කරගෙන ඉන්නවා.
ළමයින්ට උයලා දෙනකන් ඉන්නවා. එහෙම ඉතින් කළා මේක පහු කරනවා. නමුත් ඒක අපරාධයක් ඒක ඇත්තට බේර ගන්න පුළුවන්කම බැරි වෙනවා. කොච්චර පහසුකම් තිබුණත් කොළඹ තියා කොහේ හිටියත් ලෝකෙ කොහේ හිටියත් ඒ අන්තිම අවස්ථාව ගෙනත් බේර ගන්න බෑ ෂන්දු. මේක සෙල්ලමක් නෙමෙයි. මේ පොඩ්ඩක් තව පෑදයක් පරක්කු වෙලා යන්න ගියොත් මගේ ජීවිතේ යන්නේ කියලා එයාට තේරෙන්න ඕනේ. මොකද ඒ තප්පරෙත් වැදගත්. හොඳයි අද අපි කතා කරේ ගර්භණී සමයේ අධිරුධිර පීඩනය BOG මාතෘකාවට සම්බන්ධ තවත් හොඳ සමාජයට වැදගත්ම මාතෘකාවක් ගර්භණී සමයේ අධිරුධිර පීඩනය. අපි විශ්වාස කරනවා අපි මේ කතා කරපු කරුණු කාරණා ඔබලාගේ ජීවිතයට ගොඩාක් වැදගත් වෙන්නට ඇති කියලා, ගොඩාක් වැදගත් වෙයි කියලා. දැන් ඉස්සෙල්ලා නම් කලින් දැනගත්තේ නැති හින්දා යම් ප්‍රශ්න වෙන්න පුළුවන්. නමුත් දැන් මේ හරහා දැනගත්ත කරුණු කාරණා වලින් ඉදිරියේදී ඔබගේ යහළුවෙක්ට වෙන්න පුළුවන්, සහෝදරයා, සහෝදරිය, අම්මා වෙන්න පුළුවන්, කාට හරි වෙන්න තියෙන අවදානමක් මග අරගන්න හොඳ අවස්ථාවක් වෙයි මේක. ඉතින් එහෙමනම් අද දවසේ කතා බහ අපි නිමා කරනවා. ගොඩාක් ස්තුතියි ඩොක්ටර්ට මේ දැනුම බෙදා ගන්න එකතු වුණාට. අන්තිමටම චන්දු මම කියන්න කැමතියි මේ අපි මේ ප්‍රෝග්‍රෑම් එක බලලා අඩු ගන්න එක ජීවිතයක් හරි බේරුණොත් ඒක අපි ලොකු සේවයක් මම හිතලා ලොකු පිනක් අපිට ඇත්තටම ඔය පණිවිඩය ගිහිල්ලා එහෙම වෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. අපිත් ප්‍රාර්ථනා කරනවා. ඇත්තට මේ ඒ හින්දා තමයි අපි මේ වගේ වැඩක් කරන්න මූලික වුණේ. ඉතින් ඒක ඇත්තටම අපිටත් ගොඩක් සතුටුයි මේ වගේ කාරණා මේ දැනුම ඔබත් එක්ක බෙදා හදා ගන්න ලැබීම ගැන. එහෙමනම් අපි අදට සමුගන්නවා. අපි ආයේ ඊළඟ කොටසෙන් හම්බෙන්නේ මේ වගේම වැදගත් තවත් මාතෘකාවක් එක්ක. ඉතින් එහෙනම් අපි විශ්වාස කරනවා අපි මේ කතා කරපු කරුණු කාරණා ඔබට ඊටාම වැදගත් වෙයි කියලා. ඉතින් ඒ දේවල් වැදගත් විශේෂයි කියලා හිතෙනවා නම් අපිට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අපේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම තමයි bell icon එක ඔබන්න. ඔබට අපි නිකුත් කරන අලුත්ම වීඩියෝස් බලන්න පුළුවන් වෙයි. එහෙමනම් අපි නැවතත් හමු වෙන්නේ BOG විෂයෙහි තවත් එක් මාතෘකාවක් සමග. අපි එතෙක් සමුගන්න ඔබට සුවදායක දිවියක්.